හායි, කොහොමද ඔයාලට? බලන්න කොහොමද කියලා මේක. ඩයිනින් ටේබල් එකට තමයි මේක ඩිසයින් කරේ. මේ ඕඩර් එක දීපු අක්කට සිම්පල් ඩිසයින් එකක් තමයි කරලා ඉල්ලුවේ ළමයි. ඉතින් මං හිතුවා මේ වගේ දෙයක් එයාට ගැලපෙයි කියලා. ඉතින් බලන්නකෝ ඔයාලටත් මොකද හිතෙන්නේ කියලා. ඒත් එක්කම එයාට ස්ටූල් එකටත් පුංචි ඩිසයින් එකක් දාපු ටේබල් ක්ලොත් එකක් ඕනේ කිව්වා. ඉතින් ඩයිනින් ටේබල් එකටයි එයාගේ ස්ටූල් එකටයි දෙකටම තමයි මේක කරේ. එයාගේ ඩයිනින් ටේබල් එක නම් ඕවල් ෂේප් එකක් ළමයි මං මේ දාලා තියෙන්නේ. අපි ගෙදර තියෙන මේසෙට. ඉතින් ඔයාලටත් කැමති නම් ඔයාලා කැමති ඩිසයින් එකක් දීලා මට කියලා මේ වගේ හෑන්ඩ් පේන්ටිං ටේබල් ක්ලොත් එකක් කරගන්න පුළුවන්. එහෙමනම් මට WhatsApp message එකක් දාන්න ගිහින් එන්නම්. බායි.